කාපු කටුවල හැටියට, ඉගෙනගත්ත දේවල් වල හැටියට, මිනිස්සුම උගන්නපු පාඩම් වල හැටියට මේ ගේම් එක ඉවර කරන්නේ මම පරාජයකින් නෙවෙයි, ජයග්‍රහණයකින් විතරයි. කාගෙන්වත් ඇරියස් කවර් කරගන්නවත් කාගෙන්වත් පලිගන්නවත් නෙවෙයි මම මේක දිනන්නේ. ඒක මමම මටම දෙන සාධාරණ යුක්තියක් විදිහටයි මං ඒක දකින්නේ. ආදරණීය මම, ඒ දවස එනකන් තව ටිකක් ඉවසපන්. එච්චරයි. කාපු කටුවල හැටියට, ඉගෙනගත්ත දේවල් වල හැටියට, මිනිස්සුම උගන්නපු පාඩම් වල හැටියට මේ ගේම් එක ඉවර කරන්නේ මම පරාජයකින් නෙවෙයි, ජයග්‍රහණයකින් විතරයි. කාගෙන්වත් ඇරියස් කවර් කරගන්නවත් කාගෙන්වත් පලිගන්නවත් නෙවෙයි මම මේක දිනන්නේ. ඒක මමම මටම දෙන සාධාරණ යුක්තියක් විදිහටයි මං ඒක දකින්නේ. ආදරණීය මම, ඒ දවස එනකන් තව ටිකක් ඉවසපන්. එච්චරයි.